වෙලාවට ඔයාලගේ ප්‍රතිග්‍රාහක ඉන්ද්‍රියන් දෙකක් උත්තේජනය. එකක් තමයි ඇස. එතකොට මොකද වෙන්නේ? ඔයාලගේ ඉස්සරහා ආලෝකයේ වෙනස් වීමක් වෙනවා. ඒ ආලෝකයේ වෙනස් වීමත් එක්ක තමයි ඔයාලා රූපේ පේන්නේ. ඇස් දෙකෙන් දැක්කා අපින් ගෑව දැක්කනේ. ඇස් දෙකෙන් දැක්කා අපේ වේදි ක්‍රියාත්මක වුණා. දැක්කද මේ සියල්ල මේ ඇවිල්ලා මෙන්න මෙතන පෙට්ටිය වගේ එකට එනවා. ඊට මොකද කරන්නේ? මෙන්න මේ වයර් එක දිගේ අරන් යනවා මේක ඇතුළට. මේක ඇතුළේ ඉන්න අයිබෝවන් සන්ධ්‍යාවක් වේවා දුරකථන හැමෝටම අයිබෝවන් මෑත් තියෙනවා චුටි වෙලාවක් තියෙනවා අමතරව දාගත්ත පන්තිය කරගෙන යමු ලංකාවම ලොක්ඩවුන් එන්න තව චුට්ට වෙලාවයි තියෙන්නේ තව තියෙන්නේ පැය දෙකමාරක් වගේ පොඩි කාලයක් ලොක්ඩවුන් එකට කලින් අන්තිමටම කරන පන්තිය මේකෙන් තමයි හරි අපි ගියත් ඉගෙන ගත්තා උත්තේජය කියන්නේ මොකක්ද නේද? උත්තේජයක් කියන්නේ මොකක්ද කියලා ඉගෙන ගත්තා. උත්තේජය. කියන බාර මතක නම් උත්තේජයක් කියන්නේ මොකක්ද? ප්‍රතිග්‍රාහක ඉන්ද්‍රියන්ට ගෝචර වන ලෙස බාහිර හෝ අභ්‍යන්තර පංචේ පරිපූර්ණ වෙනස් වීමක් උත්තේජන right. ප්‍රතිග්‍රාහක ඉන්ද්‍රියන්ට ගෝචර වන පරිදි අභ්‍යන්තර හෝ බාහිර පරිසරයේ සිදුවන වෙනස් වීමකට අපි කියනවා උත්තේජනය කියලා. දැන් මේ වෙලාවට ඔයාලගේ ප්‍රතිග්‍රාහක ඉන්ද්‍රියන් දෙකක් උත්තේජනය වෙනවා. එකක් තමයි ඇස. එතකොට මොකද වෙන්නේ? ඔයාලගේ ඉස්සරහා ආලෝකයේ වෙනස් වීමක් වෙනවා. ඒ ආලෝකයේ වෙනස් වීමත් එක්ක තමයි ඔයාලා රූපේ පේන්නේ. ඇත්තට මේ රූපේ කියන්නේ ආලෝකය කියලා ඔයාලට තේරුම් ගන්න හොඳම උදාහරණයක් තමයි ගෙදර ලයිට් ඔක්කොම ඕෆ් කරලා ටීවී එක විතරක් දාන්න. ගෙදර ලයිට් ඕෆ් කරලා ටීවී එක දාන්න. දාලා ටීවී එක දිහා බලන්නේ නැතුව බිත්ති දිහා බලන් ඉන්න. ටීවී එකේ රූපය එහා මෙහා යනකොට ඔයාලට පේන්නේ බිත්තියේ එක එක විදිහේ ආලෝක ලැබෙනවා. බිත්තියේ එක එක විදිහේ ආලෝක පේන්න පටන් ගන්නවා. ඒකට හේතුව තමයි මොකද්ද? ඒකට හේතුව මේ රූපය කියලා කියන්නේ වෙන මොකුත් නෙමෙයි ආලෝකය. රූපය කියලා කියන්නේ වෙන මොකුත් නෙමෙයි ආලෝකය. මේ නිසා තමයි අපිට ඒක තේරෙන්න පටන් ගන්න. හරි? එහෙනම් මේ ඔයාලට මොන හරි දෙයක් පේනවනේ ඒකට හේතුව තමයි බාහිර පරිසරයේ ආලෝකයේ සිදුවන වෙනස් වීම. බාහිර පරිසරයේ ආලෝකයේ සිදුවන වෙනස් වීම තමයි අපේ ඇහැට උත්තේජයක් විදිහට ලැබෙන්නේ. එතකොට බාහිර පරිසරයේ ශබ්දය කියන එක ඇති වෙනකොට ඒක අපේ කනට දැනෙනවා. හරි. උත්තේජය ගැන කතා කරද්දී ඔන්න දැන් මම දෙයක් කියනවා මෙතන මොකද්ද? උත්තේජය තමයි නම කියා කතා කිරීම, නමින් කතා කිරීම. නමින් හරි කවුරු හරි ඔයාලගේ නම කියලා කතා කළොත් ඔයාලා මොකද කරන්නේ? දැන් කොහේ හරි කවුරුත් නන්නාඳුන ප්‍රදේශවල යනවා. කවුරුත් නැති පළාතක ඔය යාළුවෙක්වත් නැතුව තනියෙන් කොහේ හරි යනවා. යනකොට ඔයාලගේ නම කියලා කවුරු හරි කතා කරනවා. ඔයාලා මොකද කරන්නේ? කවුද කතා කරේ කියලා බලනවා. කවුද කතා කළේ කියලා බලනවා. කොහොමද බලන්නේ? අපිට පිටිපස්සෙන් නම් ශබ්දය ආවේ. ඔයාලා මොකද්ද කරන්නේ? හැරිලා බලනවා. ඔව් පිටිපස්සට හැරිලා බලනවා. මේ මොකද හැරිලා බලනවා. නේ? පිටිපස්සෙන් නම් ශබ්දය ආවේ. හැරිලා බලනවා. නම කියා කතා කිරීම. නම කියලා කතා කරාම ඔයාලා කරන්නේ මොකද්ද? හැරි බැලීම. නම කියලා කතා කරාම ඔයාලා කරන්නේ මොකද්ද? හැරි පොටර් බැලීමද? නෑ හැරිලා බලනවා. හැරි බැලීම. එතකොට හැරිලා බලන්න. හරිද? හැරිලා බලන්න. උදව් වුණේ මොකද්ද? මේ ඉන්න ප්‍රදේශෙද අපි මේ හැරෙනකොට නේද? එකත් එක්ක කරනවනේ ඉන්න ප්‍රදේශෙත් අයිති. බෙල්ලේ සහ ඉන්න ප්‍රදේශයේ
පේශි. බෙල්ලේ හා ඉන්න ප්‍රදේශයේ පේශි. හරි. දැන් ඔන්න මෙන්න මෙතෙන්දී ගොඩක් වැඩ ටිකක් වුණා. නම කියලා කතා කරා. නම කියලා කතා කරන එක තමයි අපිට දැනුනේ කනට. නේද? ඒකට අපි කියනවා උත්තේජය. නම කියලා කතා කිරීම. නමින් කතා කරන්නේ නම කියලා කතා කරනකොට අපි කියනවා මේකට මොකද්ද? උත්තේජය. මේකට කියන්නේ උත්තේජය. එතකොට හැරිලා බලනවා. මෙම හැරිලා බලනවා. ඒකට දක්වන ප්‍රතිචාරය. ඒකට දක්වන ප්‍රතිචාරය. මේකට කියන්නේ ප්‍රතිචාරය. හැරිලා බලන්න උදව් කරේ කවුද? හැරිලා බලන්න උදව් කරේ කවුද? ඉන්න ප්‍රදේශයේ පේශි. ඒ ක්‍රියාව සඳහා මොනවා? ඒ ක්‍රියාව දැන් ප්‍රතිචාරය කියන්නේ ක්‍රියාවක්. ඒ ක්‍රියාව සඳහා උදව් කරපු කට්ටියට අපි කියනවා කාරක. මේකට කියන්නේ කාරක. on උත්තේජය ප්‍රතිචාරය කාරක. මෙතන සංවේදී ඉන්ද්‍රිය මොකද්ද? මේ සිද්ධියේදී සංවේදී ඉන්ද්‍රිය මොකද්ද? කවුද රහසින් කිව්වේ ඇහෙන්න කියන්නේ? කන. කනටනේ ඇහුනේ. නම කියලා කතා කරන ඇහුනේ අපේ කනට. ඉතින් කනට ඇහුන නිසා නමින් කතා කිරීම කනට ඇහුනන කනට උත්තේජයක් වුණා. හැරිලා බැලුවා. ප්‍රතිචාර දැක්වුවා. හැරිලා බලන උදව් කරේ පේශි. ඒ නිසා අපි ඒකට කියනවා කාරක කියලා. හැරිලා බලන උදව් කරේ පේශි. ඒ නිසා ඒකට කියනවා අපි කාරක. දැක්කද? උත්තේජය ප්‍රතිචාරය කාරක. පැහැදිලිද? උත්තේජය ප්‍රතිචාරය කාරක. හරිනේ? right. එහෙනම් දැන් ඔන්න තුනක් තියෙන ඉගෙන ගන්න. එකක් උත්තේජය, අනිත් එක ප්‍රතිචාරය, අනිත් එක කාරක. තව තියෙනවා. හරි? තව තියෙනවා. මම දැන් ඔයාලා මේකේ උත්තේජය, ප්‍රතිචාර, කාරක කියන තුන කියන්න ඕනේ. හරි. ඔන්න දැන් එකක් මම දෙනවා මෙහෙම දෙයක්. මොකද්ද? පාදයේ කටුවක් ගැනීම. පාදයේ කටුවක් ගැනීම. හරි මේකයි තියෙන්නේ මොනවාද? උත්තේජයද ප්‍රතිචාරයද කාරකයද? උත්තේජය. මේක තමයි උත්තේජය. උත්තේජය. මේක තමයි උත්තේජය. හරි මේකට දක්වන ප්‍රතිචාරය මොකද්ද කියන්නේ? කකුල ඉහළට එසවීම. කකුල වෙනුණා කියන පාදය කියලා මම කියනවා. පාදය එසවීම. පාදය මේ මොකක්ද මේ කියන්නේ? යන්නේ ගාන එක ලියට අපේ ඩයන ලියනවා. පාදය එසවීම. ඒ කියන්නේ මොකද්ද? පාදය එසවීම කියන්නේ මේකට දෙන ප්‍රතිචාරය. ප්‍රතිචාරය. හරි. මෙතෙන්දී අදාළ කාරකය මොකද්ද? කාරකය. පාදය. පාදයේ පාදයේ ඔසවන්න කවුද උදව් කරේ? පාදයේ ඔසවන්න කවුද උදව් කරේ? පාදයේ පේශි.
පාදේ පේශි පාදේ පේශි. ආදේ පේශි පාදේ පේශි පාදේ පේශි. ඒක තමයි මොනවටද දාලා තින්නේ? පාදේ පේශි කියන්නේ එතකොට කාරක කාරකය. පාදේ පේශි තමයි කාරකයට අයිති වෙන්නේ. කාරක වලට අයිති වෙන්නේ ඒක. කාරක. පාදේ පේශි නිසා කාරක එකක් නෙමෙයිනේ. ඒ නිසා කාරක කියලා දානවා. කාරක. හරි. ඔන්න එන දැන් උත්තේජය කියන්නේ මොකද්ද කියලා දන්නවා. ප්‍රතිචාරය කියන්නේ මොකද්ද කියලා දන්නවා. කාරක කියන්නේ මොකද්ද කියලා දන්නවා. උත්තේජය කියන්නේ අපි කලින් දන්නවා සංවේදී ඉන්ද්‍රියන්ට ගෝචර වන පරිදි බාහිර හෝ අභ්‍යන්තර පරිසරයේ සිදුවන වෙනස් වීම. ඒක ප්‍රතිචාරය කියන්නේ උත්තේජයට අනුව සිරුර විසින් දක්වන ප්‍රතික්‍රියාව. උත්තේජයට අනුව සිරුර විසින් දක්වන ප්‍රතික්‍රියාවට අපි කියනවා ප්‍රතිචාරය. එතකොට මේ උත්තේජයට අනුව හරි සිරුර විසින් කිසියම් ප්‍රතික්‍රියාවක් දැක්වීමට සිරුරේ මොකක් හරි කොටසක් එහෙම නැත්නම් ඉන්ද්‍රියක් උදව් වෙනවා. ආන් ඒක තමයි අපි කියන්නේ කාරක කියලා. ආන් ඒක අපි කියනවා කාරක කියලා. ඒතර කාරක වර්ග දෙකක් තියෙනවා. දැනට අපි හැමදාම ගත්තේ පේශි. දැන් මම තව උත්තේජයක් කියනවා. බලමු. මම උත්තේජයක් කියනවා. ඔයාලා ප්‍රතිචාරකයි කාරකයි කියන්න ඕනේ. ඔන්න උත්තේජය. ප්‍රතිචාරය මොකද්ද? කටට කෙලීනීම කෙලෙණීම. කෙලෙණීම. එතකොට මේකේ කාරකය මොකද්ද? පේට ග්‍රන්ථි වැරදි. මහා පේශි වැරදි. පේට ග්‍රන්ථි කේත ග්‍රන්ථි. කේත ග්‍රන්ථි. ඒක කේත ග්‍රන්ථි. කේත ග්‍රන්ථි. කේත ග්‍රන්ථි. හරි. ඔයාලගේ ටියුට් එකේ අපි අන්තිමටම ලියන්න ඇත්තේ උත්තේජ කියන එක. දැන් ලියන්න තියෙන්නේ කාරක සහ ප්‍රතිචාර නේද? ඒ දෙක නේද ලියන්න තියෙන්නේ? ඔව් සර් හරි ලියාගමු ඉක්මනට. හරි. දැන් මෙන්න මෙහෙම දෙයක් තියෙනවා. දැන් ඔන්න හිතන්නකෝ ඔයාලගේ මූණ පැත්තට බෝලයක් හරි මොකක් හරි එනවා දැන් නියම. දැන් ඉස්කෝලේ ඔයාලා පන්ති වැඩක් කර ඉන්න වෙලාවේ පන්ති කියන්නේ පන්ති සර් හරි ටීචර් උගන්වනවා. උගන්වන්නේ නැති ඔයාලා වෙන මොකක් හරි වැඩක්. ඒක මොකද කරන්නේ? සර් එවනවා මුණු කොට්ටේ එවනවා මූණට ඩ්‍රොප් කරනවා. සර් එවනවා. දැන් ඔයාලගේ මූණට මොකක් හරි එනවා ලොකු කොළ ගුලියක් හරි මුණු කොට්ටයක් හරි මොකක් හරි එකක් එනවා ඔයාලගේ මූණ පැත්තට. ඔයාලා එකපාරට මොකද කරන්නේ? ඔයාලගේ මූණ පැත්තට එන දෙයක් આવුවොත් ඔයාලා මොකද කරන්නේ? මූණ ඉවතට ගන්නවා. ඒ කියන්නේ මූණ ඉවතට ගන්නවා කියන්නේ මූණ මෙහෙම අතින් අරන් මෙහෙම පැත්තකින් තියනවා. එහෙමද? නෑ. එහෙනම් මොකද කරන්නේ? ටක් ගාලා මෙහෙම මූණ පැත්තට එනවනම් මෙහෙම ටක් ගාලා ඔළුව මෙහාට කරනවා නේ. මෙහෙම පොඩ්ඩක් කරනවා. ඔළුව අයින්තර ගන්නවා ඔව්. හිත පොඩ්ඩක් අහකට හරවනවා. හරි. එතකොට බලන්න එතන උත්තේජය මොකද්ද? යමක් මුහුණ වෙත එම උත්තේජය තමයි මූණ දෙතර යමක් පැමිණීම. එතකොට ඒකේ ප්‍රතිචාරය මොකද්ද? මූණ ඉවතට ගැනීම හිත ඉවතට ගැනීම. එහෙනම් මුහුණ ඉවතට ගැනීම. ඒකේ කාරක මොනවාද?
මේ මාළදී බෙල්ලනේ හරවන්නේ. මේ මාළදී බෙල්ලනේ හරවන්නේ. බෙල්ලේ පේශි. හරි? මේ මාළදී බෙල්ල හරවන්නේ බෙල්ලේ පේශි. right. එතකොට දැන් මූණ දෙක මොන හරි එනවා දැක්කා. ඒ දැක්කේ ඇස් වලින්. ඒතර මූණ ඔළුව හිස ඒ ඉවතට ගන්න ඕනේ. ඒ හිස ඉවතට ගැනීම කරන්නේ ඇස් නෙමෙයි බෙල්ලේ පේශි. ඇස් වලින් දැක්කට පස්සේ බෙල්ලේ පේශි ක්‍රියාත්මක වෙනවා දැක්කද? ඇස් වලින් දකින්නවා බෙල්ලේ පේශි ක්‍රියාත්මක වෙනවා. අන්න. එතකොට ඇස කියන එකක් තියෙනවා. ඒකත් එක්ක බෙල්ලේ පේශි සම්බන්ධ වෙලා තියෙනවා. නේ? දැන් අපි හිතමුකෝ රත් වූ වස්තුවක අත ගැටෙනවා. රත් වූ වස්තුවක අත ගැටෙනවා. කියන්නේ මේ තියෙන ඔයාලගේ අත නම් මේ තියෙන ඔයාලගේ අත කියලා හිතන්නකෝ අමුතු જાති අතක් මේ අත රත් වූ වස්තුවක ගැටෙනවා. මෙහෙම අත ගෑවෙනවා රත් වෙච්ච වස්තුවක. අත ගෑවිච්ච ගමන් අත අහකට ගන්නවානේ. මෙහෙම අත ගෑවෙනකොටම අපි මොකද කරන්නේ? අපි කෙනෙක්ව අත මෙහෙම අහකට ගන්නවා. එතකොට අත අහකට ගන්නකොට මොකක්ද උනේ කියන්නකෝ? රත් වූ වස්තුවේ අත ගැටුනම අපේ සමට තමයි දැනෙන්නේ මේක රත් වෙච්ච දෙයක්. එහෙනම් සංවේදී ඉන්ද්‍රිය මොකද්ද මෙතෙන්දී? සම. එතකොට මොකද උනේ? ඒ උත්තේජය යනවා අත දිගේ ඇවිල්ලා මොළයට දක්වා යනවා. සුසුම්නාව හරහා යනවා. ඊට පස්සේ මොකද කරන්නේ? ආයතරය මොළයෙන් සුසුම්නාව හරහා පණිවිඩ වෙනවා අත අහකට ගන්න කියලා. මෙහෙම අහකට ගන්නකොට මේ අත අහකට ගැනීම කරන්නේ කවුද? අත්වල පේශි ඒ කියන්නේ මෙන්න මෙතන තියෙන පේශිය මේ. අත්වල මෙන්න මෙතන තියෙන පේශිය. ඔයාලා බලන්න ඔයාලගේ අත ඔයාලගේ මේ ෂර්ට් එකේ අත මේ පොඩ්ඩක් මේ උඩට මේ උස්සලා බලන්න. අත එහා මෙහා කරද්දි මෙන්න මෙතන නිකන් ගුලියක් වගේ පේශියක් එහා මෙහා යනවා. මේ මෙතන ගුලියක් වගේ පේශියක් එහා මෙහා යනවා. ඒ පේශියෙන් තමයි මේ අත නමන දිගාරණ එක කරන්නේ. එතකොට ඇඟිල්ල පිච්චුනේ මෙතන පේශිය තමයි ක්‍රියාත්මක වුනේ. දැකද? දැන් අපි හිතමුකෝ මෙහෙම දැන් මේ කොහේ හරි යනවා මේ මැස්සෙක් මෙහෙම රුන් ගා මෙහෙම හැම තැනම යනවා. හරි කරදරේ මල වදී. දැන් මොකද අපි කරන්නේ? මේ මැස්සට දැන් ගහනවා අපි. මැස්සට අතින් ගහනවා. එතකොට මොකද වෙන්නේ? මැස්ස එහෙම යනවා. අපි ඒක දැක්කේ කොහොමද? මොකද්ද ප්‍රතිග්‍රාහක ඉන්ද්‍රිය? ඇස දැක්කා. මැස්ස එළවන්න අතින් ගැහුවා. ක්‍රියාව මොකද්ද? ප්‍රතිචාරය මොකද්ද? ගැසීම කාරකය මොකද? ඇස් දෙකෙන් දැක්කා අතින් ගැහුවා. දැක්කනේ? ඇස් දෙකෙන් දැක්කා අතේ පේශි ක්‍රියාත්මක වුණා. දැක්කද? මේ සියල්ල එකට සම්බන්ධ වීමක් නේ. ඇස් දෙකෙන් දකිනවා අතේ පේශි ක්‍රියාත්මක වෙන මේ ඔක්කොම. ඒවර ඇස් දෙක අතේ පේශි ඇඟිලි වලට අදාළ පේශි මේ සියල්ල මේකට ක්‍රියාත්මක වෙනවා. ඒ ඔක්කොම ගානට එකට එකක් සම්බන්ධ වෙලා හරියට ක්‍රියාත්මක වුණාම තමයි අර මැස්සල හරි කුරුමියෙන්ට හරි අතින් පාර වදින්නේ. එතකොට ටුස් කාලා වැදිලා කුරුස් කාලා ගිහිල්ලා වෙන කොහේ හරි යන්නේ එතකොට යා. නේද? එතකොට මේ සියල්ලම ගානට පොඩ්ඩක්වත් වෙනස් වෙන්නේ නැතුව සම්බන්ධ වෙන්න එපා. දැන් ඉන්ඩිකේටර නූල දාසි. ඇස් දෙකෙන් දකිනවා අත් දෙකේම පේශි එකතු වෙලා තමයි ඉන්ඩිකේටර නූල දාන්නේ. එතකොට මේ සියල්ල එකට සම්බන්ධ වුණානේ. ආන්ගේ සම්බන්ධ වීම එවන්නේ සම්බන්ධීකරණය. උත්තේජයකට ප්‍රතිචාර දැක්වීම සඳහා මේ ඉන්ද්‍රිය ප්‍රතිග්‍රාහක ඉන්ද්‍රියන් ඊළඟට මේ කාරක මේ අතර හොඳ සම්බන්ධතාවක්. කවුද කියන්නේ? පාඩු ඉන්නකෝ නැති යන්නකෝ. කවුද දනිලු කිසර කියන කෙනා මම දැන් පන්තියෙන් එලවලා දානවා අයින් කරනවා. ඔය කොයි කරන කෑ ගන්න හැම විකාර වැඩක්ම අයින් කරගන්නකො මයික් එක ඔෆ් කරගෙන මයික් එක ඔන් කරගෙන කෑ ගහනවා තියාගෙන මයික් එකට උදේ ගින ගන්නත් නැහැ. හරි දැන් අහගන්න දැන් මම අර කිව්වේ දැන් අර උත්තේජයේ ප්‍රතිචාර දක්වනවා. හරිද? දැන් ඔන්න අර මැස්සට අතින් ගහනවා නම් එතකොට ඇස් දෙකෙන් දැක්කා ගානට අතත් ක්‍රියාත්මක වුණා. ඉන්ඩිකේටර් නූල දානකොට
ඇස් දෙකෙන් බලා ගන්න මේ අත් දෙකේම පේශි ක්‍රියාත්මක වෙනවා. ඒ සියල්ලම හරියට සම්බන්ධ වුණොත් විතරයි ඉන්ඩිකේටරේ නූල වැටෙන්නේ. නේද? එහෙනම් මේ ප්‍රතිග්‍රාහක ඊළඟට කාරක මේ අතර හොඳ සම්බන්ධතාවක් තියෙන්න ඕනේ. මේ ප්‍රතිග්‍රාහක කාරක අතර පවතින හොඳ සම්බන්ධතාව අපි උඩ කියනවා මනා සම්බන්ධීකරණය කියලා. අපි උඩ කියන්නේ මනා සම්බන්ධීකරණය. මේ මනා සම්බන්ධීකරණය පවත්වා ගැනීම තමයි අපි කියන්නේ සමායෝජනය. මොනවද කියනවා අපි සමායෝජනය. ඔකට කියන්නේ අපි සමායෝජනය කියන්නේ. හරි? ඒ කියන්නේ උත්තේජයකට ප්‍රතිචාරයක් දැක්වීමට ප්‍රතිග්‍රාහක ඉන්ද්‍රියන් ඊළඟ කාරක අතර මනා සම්බන්ධීකරණයක් පවත්වා ගන්න ඕනේ. ආන්ගේ සම්බන්ධීකරණය පවත්වා ගැනීමට තමයි අපි කියන්නේ සමායෝජනය. මෙන්න මේ සමායෝජනය අපේ ශරීරය තුළ ආකාර දෙකකට සිදු වෙනවා. එකක් තමයි ස්නායු මගින් සිදුවෙන සමායෝජනය. ස්නායු මගින්. ඒකට අපි කියනවා ස්නායුක සමායෝජනය. ස්නායුක සමායෝජනය. ඊළඟට ආයෙ සිදු වෙනවා ස්නායු පද්ධතිය නැතුව. දැන් ස්නායුක සමායෝජනය කියන්නේ මේක. දැන් හිතන්නකෝ ඉන්ඩිකේටරේ නූල දානවා. එතකොට ඇස් දෙකෙන් දකින්න ඉන්ඩිකේටර් සහ නූල. ඒක ස්නායු හරහා තමයි මොළයට යන්නේ. ඇස් දෙකට ලැබෙන රූපය ස්නායු හරහා මොළයට යනවා. මොළය මගින් මොළේ ස්නායු කියන්නේ මොළය හා මොළේ ස්නායු මගින් මේ අත් දෙකට ඇඟිලි වලට පණිවිඩය වෙනවා. ඉන්ඩිකේටර් නූල දාන්න අත් දෙක තියා ගන්න ඕන විදිය, ඇඟිලි හසුරවන්න ඕන විදිය වෙනවා පණිවිඩය. එතකොට ඒවා ඒ විදිහට ක්‍රියාත්මක කරලා ඉන්ඩිකේටර් නූල වැටෙනවා. ක්‍රිකට් ගහනකොට ඇස් දෙකෙන් පේනවා බෝල එන විදිය. එතකොට ඒක යවනවා මොළයට. යන්නේ කොහොමද? ඇස් දෙකට ලැබිච්ච රූපය ස්නායු මගින් මොළයට යනවා. හරි? ඊට පස්සේ මොළය මගින් මොකද්ද කරන්නේ? එයා තමයි ගාඩ තීරණය කරන්නේ. අත් දෙක මෙහෙම කරන්න, කකුල් දෙක මෙහෙම කරන්න, ඇඟ මෙහෙම හරවන්න. ඒක තීරණය කරන්නේ මොළය. මොළය මගින් ඒක තීරණය කරලා මේ අත්වලට, ඇඟිලි වලට, මේ ඉනට, බෙල්ලට ওই පේශි ඔක්කොටම පණිවිඩය වෙනවා. ඒවලා ගානටත් හරවලා පාර දෙනවා. එතකොට මේ විධානයන් සියල්ලම යවි ස්නායු හරහා. ඒ සියලුම තොරතුරු යවි ස්නායු හරහා. එතකොට මේ සම්පූර්ණ ක්‍රියාවලිය පන්දුවට පහර දීම මේ සම්පූර්ණ සමස්ත ක්‍රියාවලියම ස්නායු පද්ධතිය මගින් සිදු කරපු ක්‍රියාවක්. ආන්ගේ ඒකට කියනවා අපි ස්නායුක සමායෝජන. ස්නායුක සමායෝජන. දැන් ඔයාලා චූටියට හිටපු ළමයි දැන් ටික ලොකු වෙනවා. හරි? ටික දැන් ඔයාලා ලොකු උස ගිහිල්ලා. එතකොට උස යනකොට ඒ උස යාම සමග ඔයාලගේ සිරුර වර්ධනය වෙන විට උස යන එක විතරක් නෙමෙයි වෙන්නේ. ඔයාලා ශරීරය මහත් වෙනවා. අතපයත් ඒ ගානට විශාල වෙනවා. ඒ විතරක් නෙමෙයි ඔයාලගේ බාහිරින් පේන තියෙන ඉන්ද්‍රියම ඒ විදිහටම වර්ධනය වෙනවා, වැඩෙනවා. ඒ වගේම ඔයාලගේ ඇඟේ ඇතුළේ ඉන්ද්‍රියන් ඒවත් වැඩෙනවා. ඒ ගානට මේවා වැඩෙනවා, වර්ධනය වෙනවා. ඒකෝර ඒ සියල්ලම එකට එකතු වෙලා තියෙන වැඩක්. ආන්න එක කරන්නේ අපේ තියෙනවා හෝමෝන. ආලෙදෙන හෝමෝන. ඒ හෝමෝන මගින් තමයි සියල්ලම ගානට සිදු වෙන්නේ. ඒ හැම එකම සිදු වෙන්නේ හෝමෝන මගින්. ඕක ඔයාලට ඉගෙන ගන්න ලැබෙනවා ඕක ඔයාලට 11 වසරේ 11 වසරේ තියෙනවා ප්‍රජනනය කියන පාඩම. හරි? ඔය ප්‍රජනනය කියන පාඩමේ තියෙනවා මේ අර අම්මා කෙනෙකුට බබෙක් හම්බෙන විදිය. එතකොට ඒකේ තියෙනවා හෝමෝන වලින් කොහොමද මේ ඔක්කොම පාලනය කරන් ඉන්නේ කියලා. හරිද? ඒ යන්නේ මේ විදියට. ඒ සියල්ලම එතකොට මේ තියෙන්නේ ස්නායු වගේ මගින් නෙමෙයි. ඒ ඔක්කොම හෝමෝන මගින් සිදුවෙන දෙයක්. හරිද? ඒ ඔක්කොම සිදුවෙන්නේ හෝමෝන මගින්. ආන්න ඒකට කියනවා අපි ඒ හෝමෝන කියලා කියන රසායනික ද්‍රව්‍ය. ඒ රසායනික ද්‍රව්‍ය නිසා අපි ඒකට කියනවා එතෙන්දි රසායනික ද්‍රව්‍ය මගින් මේ සමායෝජනය වෙච්ච නිසා අපි ඒකට කියනවා රසායනික සමායෝජනය. ඒකට කියන්නේ අපි රසායනික සමායෝජනය. එහෙම නැත්නම් මෙයාට කියනවා ස්නායු නැති නිසා අස්නායු.
ස්නායු නොමැති නිසා අපි ඒකට කියන්නේ අස්නායක සමායෝජනය. හරි දැන් එහෙනම් අපි දන්නවා සමායෝජනය කියන්නේ මොකක්ද කියලා. දැන් ඊළඟට දන්නවා අපි සමායෝජනය වර්ග දෙකක් තියෙනවා. මේ දෙකත් අපි දන්නවා. අපි ඒක ඉක්මනට ලියනවා. හරි මේක මම මීට කලිනුත් කියලා දුන්නා. ඒ කියන්නේ මේ ස්නායු පද්ධතිය මේ මානව ඉන්ද්‍රිය පද්ධතිය කියන පාඩම පටන් ගත්ත පළවෙනි දවසේ මම මේක කියලා දුන්නා ඔයාලට. ඔයාලට අපේ ස්නායු පද්ධතිය මම රූප වීඩියෝස් පවා ඔයාලට පෙන්නුවා. හරිද? එතකොට අපේ ස්නායු පද්ධතිය බෙදෙනවා ප්‍රධාන කොටස් දෙකකට. ඔන්න ආගන්න. හොඳට අහන්න මේවා කටපාඩමේ තියාගන්න ඕන දේවල්. මේවා 11 වසර දක්වාම අවශ්‍යයි. මොකද ස්නායු පද්ධතිය ගැන ආයතනයක් අපිට කතා කරන්න ලැබෙන්නේ 11 වසරේ. දැන් 8 දී ඉගෙන ගත්තට පස්සේ ආයි 9 වසරේදී 10 වසරේදී ස්නායු පද්ධතිය නැහැ. කෙලින්ම 11ට තියෙන. ඒ කියන්නේ කෙලින්ම සාමාන්‍ය පෙළ විභාගෙට තියෙන්නේ. හරිද? ඒ කියන්නේ ඕ ලෙවල් විභාගෙට කෙලින්ම එන එකක් තමයි ස්නායු පද්ධතිය. ඒකේ මූලික කොටස් ටික මේ විදිහට ඉගෙන ගත්තේ නැත්නම් ඔයාලට 11 වසරේ කිසි දෙයක් මතක් වෙන්නේ නැහැ. හරිද? 11 වසරේදී මේ එකක්වත් උගන්වන්නේ නැහැ. ස්නායු පද්ධතිය කොටස් මේවා මේ මොකුත් දාන්නේ නැහැ. දැන් තමයි කඩපාඩම් කරලා තියාගන්න ඕනේ. මේවා මේ සටහන් විදියට කොළවල ලියලා ඇඳලා බිත්ති අලව ගත්තට කමක් නැහැ. හරිද? ඒවා නිතර නිතර මතකේ තියෙන්න ඕන දේවල්. හරි. එහෙනම් ස්නායු පද්ධතිය කොටස් දෙකක් තියෙනවා. හරිද? එකක් තමයි මධ්‍ය ස්නායු පද්ධතිය. එකක් තමයි මධ්‍ය ස්නායු පද්ධතිය. මධ්‍ය ස්නායු පද්ධතිය කියන්නේ මෙයා තමයි සෙන්ටර් එක. මෙයා තමයි ප්‍රධානම කාර්යය කරන්නේ. ඒ කියන්නේ මධ්‍ය ස්නායු පද්ධතියෙන් තමයි දැන් හරියට දැන් මේක හරියට ඔයාලා දන්නවනේ මේ අර ටෙලිකොම් ආයතනය කියලා එකක් තියෙනවා. ටෙලිකොම් ආයතනය කියලා. මේ ටෙලිකොම් කියලා ආයතනයක් තියෙනවා. එයාලා ඉන්ටර්නෙට් දෙන්නේ හැමදාම ටෙලිෆෝන් දෙන්නේ. මෙන්න ටෙලිකොම් ආයතනය. එයාලා මොකද කරන්නේ? එයාලා මෙහෙම ලොකු වයර් එකක් කරා යනවා පාරවල් දිගේ. අර කණු උඩින් එක පොළවලින් ලොකු වයර් එකක් කරා යනවා මේ පාරවල් දිගේ. අරන් ගිහලා මෙතන කණුවක් හදානවා. කණුවක් දාලා ඔකේ පෙට්ටියක් දානවා. පෙට්ටියක් දාලා ඕකෙන් දාන ලූප් කියලා. ඕකෙන් තමයි වටේ ගෙවල් වලට මෙහෙම දෙන්නේ. මේ එක ගෙදර මෙහෙම ගෙවල් වලට මෙන්න මෙහෙම එයා දෙනවා. ඔන්න මොම දෙනවද? එතකොට මෙතන එක ගියා. මෙතන එක ගියා. මෙතන එක ගියා. මෙතන එක ගියා. මේ එක ගියා. මේ එක ගියා. මේ එක ගියා. ආන්නේ. එතකොට මේ අපේ මධ්‍ය ස්නායු පද්ධතිය වගේ තමයි මේක. එතකොට මෙයා කරන්නේ මොකද්ද? එයා තමයි ඒක ඇතුළේ තමයි සර්කිට් ටික ඔක්කොම තියෙන්නේ. කෝල් එක දැන් අපි මේ අංකය ගෙවුවට පස්සේ කොහාටද මේ කෝල් එක යන්න ඕනේ? දැන් අපි මේ ගෙදර ඉන්න එක්කෙනා අංකයක් ඔබනවා. එතකොට මොකද වෙන්නේ? ඒ සිග්නල් එක මෙතනට ඇවිල්ලා මේක දිගේ මෙතනට ඇවිල්ලා එයා බලනවා කොහෙද කියලා ආයෙ එක කරකවල මේක දෙට යවනවා. ඒකට මේ ඔක්කොම ක්‍රියාවලිය යාන්ත්‍රික ක්‍රියාවලිය ඉලෙක්ට්‍රොනික ක්‍රියාවලිය ඒ ඔක්කොම අපි කියන ප්‍රොසෙසිං සැකසීම් ඒ සියල්ල සිදු කරන්නේ සහ ඒවා එහා මෙහා රැගෙන යන්නේ මේ මෙහා සැකසීම් සිදු කරන එහා මෙහා රැගෙන යන මෙන්න මේ ටිකකින් කරනවා. ආන්ගේ වගේ කොටසක් තමයි මධ්‍ය ස්නායු පද්ධතිය කියන්නේ. හරිද? අනිත් එක තමයි පර්යන්ත ස්නායු පද්ධතිය. මම මෙතන ලියනවා පර්යන්ත ස්නායු පද්ධතිය. කොටසක් පේන්නේ නැතුව ඇති. පද්ද කියලා විතරක් පේනවා තියන්න යන්නේ නැහැ. හරි? පද්ධතිය. දැන් එතකොට බලමු මේ මධ්‍ය ස්නායු පද්ධතියයි පර්යන්ත ස්නායු පද්ධතිය කියන්නේ මොකක්ද කියලා. මධ්‍ය ස්නායු පද්ධතියේ කොටස් ටික මේක ලියාගත්තට පස්සේ මේක ආයෙ මම අඳිනවා. දැන් මම කරනවා. හරි? මධ්‍ය ස්නායු පද්ධතියේ කොටස් දෙකක් තියෙනවා. ඒක තමයි එකක් මේක එකක් මොළය. එකක් මොළය. අනිත් එක සුසුම්නාව.
එකක් මොලේ අනිත් එක සුසුම්නාව. හරිද? ඊළඟට තියෙනවා මේ පරයන්ත ස්නායු පද්ධතිය තව කොටස් දෙකකට බෙදෙනවා. ඒක තමයි ඔයාලගේ ටියුට් එකේ දාලා නැතුව ඇති දාලා නැත්නම් ඒක ඇද ගන්න. හරිද? දාලා තියෙනවා. මේක තව කොටස් දෙකකට බෙදෙනවා. හරිද? එකක් තමයි සුසුම්නා ස්නායු. එහෙනම් මොළයත් එක්ක සම්බන්ධ නිසා ඉතලා යන කපාල ස්නායු. කපාල ස්නායු. යුගල් තියෙනවා දෙක තියෙනවා. කපාල ස්නායු. එහෙම මතක තියාගන්න. අනිත් එක තමයි සුසුම්නා ස්නායු. අනිත් එක සුසුම්නා ස්නායු. හරිද? මෙන්න මේ වගේ වැඩක්. මම මෙතන දැන් අරක අදිනවා. මේ තියෙන්නේ ටෙලිකොම් එකේ එක්ස්චේන්ජ් එක. අර බුත්තර නම් කැපල් කන්තෝර ළඟ තියෙන ලොකු ගයක් වගේ එකක්. හරි? එයාගෙන් යනවා තනි වයර් එකක්. මේම තනි වයර් එකක් යනවා. ඕම් තනි වයර් එකක් යනවා. මේ යන්නේ කොහෙද මේ වැල්ලාවේ පාරේ කොහෙද මේ පාරට යන වයර් එකක්. ඔය වයර් එකේ කොන. හරිද? මෙතන ලොකු පෙට්ටියක් වගේ එකක් හදලා එයා මොකද කරන්නේ? මෙන්න ගෙවල් තියෙනවා මේ ගෙවල්. මේ ගෙවල් තියෙනවා. දැන් මේක අපි A කියලා ගමු. A B C D E F G H කියලා ගෙවල් 8ක් තියෙනවා. මෙයාගෙන් වයර් එකක් මෙයාට දීලා. මෙහෙන් වයර් එකක් මෙයාට. මෙහෙන් මෙයාට. මෙහෙන් මෙයාට. මෙතනින් වයර් එකක් මෙයාට. මෙහෙම. කොහොම දීලා තියෙන වයර්. ඔය අතර ඔතන විතරක් නෙමෙයි. මෙතනින් තව පාරක යනවා මෙහෙම. මෙතනින් තව පාරක මෙහෙම අරන් යනවා දැන් වයර් එක. මෙහෙම අරන් ගිහලා මේ හරිය තියෙනවා දැන් හරි. මේ ලොකු වයර් එකක්. දැන් මෙතනින් අර වගේ පෙට්ටියක් දානවා. දාලා මේ පැත්තේ ගෙවල් ඔහොම දාලා තියෙනවා. මම ඒ ඔක්කොම අදින්නේ ඕනේ. ඒක අතාරින්න ඔය සංකීර්ණ වැඩි ඒක ඕනේ ආ. මේක විතරක් ගමුකෝ. මේක විතරක් ගත්තම ලේසි. එකලා එක තැනින් නම් මට කියලා දෙන්න. දැන් අපි හිතමු මේ A කියන කෙනාට. A කියන කෙනාට කෝල් එකක් ගන්න ඕනේ H කියන කෙනාට. දැන් මොකද වෙන්නේ? A කෝල් එකක් ගන්නකොට මෙයාගේ තොරතුරු ටික මෙයා එන සිග්නල් ටික මෙයා අපි නම්බර් එක ගහනවා. ඒකට මේ ඔක්කොම ටික මේ වයර් එක දිගේ එනවා මෙන්න. මේ වයර් එක දිගේ එනවා මෙන්න. මෙහෙම ඇවිල්ලා මෙන්න මෙතන පෙට්ටිය වගේ එකට එනවා. ඊට පස්සේ මොකද කරන්නේ? මෙන්න මේ වයර් එක දිගේ අරන් යනවා මේක ඇතුළට. මේක ඇතුලෙන් තමයි තෝරන්නේ කොහාටද යන්න ඕනේ කියලා. කොහාටද යන්න ඕනේ කියලා. දැන් මොකද කරන්නේ? මෙයා මේක ඇතුලෙන් ආයෙ හරවල එවනවා මෙහෙම. හරවල එවලා මේව හරවල එවලා මොකද කරන්නේ? මේක දිගේ ගිහින් මෙයාට එනවා. මේක නිකන් හරියට අපේ ස්නායු පද්ධතියේ උත්තේජයකට ප්‍රතිචාරයක් දැක්වුවා වගේ. හරි? මේ ඇහෙන් පේනවා මැස්සෙක් එනවා මූණ පැත්තට. එයා ටක් දාලා මොකද කරන්නේ? ඇහි තියෙන ස්නායු මගින් යවනවා මොළයට පණිවිඩේ. මොළයෙන් ආයතරයක් එවනවා අතට පණිවිඩේනේ. මෙහෙන් එවනවා මේ අත මෙතන. ටක් කරලා ගහන්න කියලා. ආන්ගේ වගේ දෙයක් ඒක. හරිද? දැන් අපි හිතමු කකුලේ කටුවක් කැනෙනවා. මේ තියෙන කකුල. දැන් හිතමු මේ කකුල. මේ කකුලේ කටුවක් කැනුණා. ඇනිච්ච ගමන් මොකද වෙන්නේ? ඒකේ උත්තේජය. ඒ කකුලට අදාළ ස්නායු ඔස්සේ එනවා. ඇවිල්ලා මෙන්න පොඳුරට තේ දිගේ තියෙනවා සුසුම්නාව. සුසුම්නාව දිගේ යනවා මෙන්න මොළය. මොළයට ගිය ගමන් දැක්කද? මොළයට ගියා. මොළයෙන් මේ කරන්න ඕන ටික තේරුම් ගත්තා. ආශ්‍රයක් අනිත් පැත්තට එවනවා පණිවිඩේ. කොහෙන්ද එවන්නේ? සුසුම්නාව දිගේ මෙවනවා. ඇවිල්ලා කකුලට යවනවා. කකුලට අස් ගාලා මෙයා උඩට උස්සනවා. දැක්කද? ආන් ඒ වගේ ක්‍රියාවලියක් තමයි මේ අපි ස්නායු පද්ධතියේ කරන්නේ. එතකොට ඔයාලා දැක්කද මේ ටෙලිකොම් ආයතනය ගත්තේ? මේ තියෙන්නේ කකුලට සම්බන්ධ වෙච්ච. ඒ කියන්නේ ප්‍රතිග්‍රාහක ඉන්ද්‍රියට සම්බන්ධ වෙච්ච ස්නායු තමයි මේ. මේ තියෙන්නේ කාරකය. කකුල ඉස්සුවේ පේශිනේ. කාරකයට සම්බන්ධ ස්නායු. ඊට මේ සුසුම්නාව කියන එක කෙලින්ම ඔන්න මට මේකට දෙන්න උත්තරයක්. මේ මොළයේ තියෙන එක සහ සුසුම්නාව කෙලින්ම ප්‍රතිග්‍රාහක ඉන්ද්‍රියකට හෝ කාරකයකට සම්බන්ධ වෙලා තියෙනවද?
මේ මොළය කෙලින්ම මොකක් හරි ප්‍රතිග්‍රාහක ඉන්ද්‍රියකට. මේ සුසුම්නාව කෙලින්ම ප්‍රතිග්‍රාහක ඉන්ද්‍රියකට සම්බන්ධ වෙලා තියෙනවා. නෑ එහෙම සම්බන්ධයක් නෑ. මේ බලන්න පාදයට සම්බන්ධ වෙලා තියෙන්නේ මේ නිකන් ස්නායු තන්තු. ඒවට තමයි කියන්නේ පර්යන්ත ස්නායු මේ කපාල ස්නායු සුසුම්නා ස්නායු කියන්නේ ඒවා. ඒ කියන්නේ සුසුම්නාවෙන් වටේට විහිදෙන ස්නායු. අර එදා මම පෙන්නුවේ වැල වගේ දිගට තියෙනවා වටේට දෙපැත්තට ලණු කෑලි වගේ දැක්ක නේද ඔයාලා? ආන් ඒවා තමයි සුසුම්නා ස්නායු. මොළෙනුත් තෝම කෙඳි කෙඳි වගේ යනවා මුල් වගේ. ඒවට කියන්නේ කපාල ස්නායු. අන්න ඒව තමයි මේ ඇස කන නාසය දිව සම කියන මේ ඔක්කොටම සම්බන්ධ වෙන්නේ. ඒවා තමයි ප්‍රතිග්‍රාහකින් ගන්න සම්බන්ධ වෙන්නේ. ඒවෙන් ඉඳන් තොරතුරු තමයි සුසුම්නාව දිගේ දින මොළයට යන්නේ. එහෙනම් මේ මොළයේ සුසුම්නාවයි කියන්නේ මොකද්ද? අන්න ඒක කියන අපි මධ්‍ය ස්නායු පද්ධතිය. එයාලා තමයි මේකේ ඉන්නේ ලොක්කො ටික. එයාලා තමයි පුටු වල ඉඳගෙන එහාට මෙහාට කරකැවි ඕන කරන විධාන අර එහාට මෙහාට කියන්න ඕන ටික කියන අන්න දෙන නිදාරින් ටික ඉන්නේ මධ්‍ය ස්නායු පද්ධතිය. හරි. අන්න දෙන නිදාරින් ටික ඉන්නේ මධ්‍ය ස්නායු පද්ධතිය. ඒවට අදාළ වැඩ ටික එහාට මෙහාට අර ඔෆිස් එකේ ෆයිල් ටික උස්සන් දුවන්නේ පියන් කෙනෙක් අතන්ට යනවා මෙතන්ට යනවා අත්තන් ටික දා ගන්නවා ආන්‍ය වැඩේ කරන කට්ටිය තමයි පර්යන්ත ස්නායු පද්ධතිය. හරිද? ඒවා දැන් දෙකක ඉන්නවා. මොළය හා සම්බන්ධ පර්යන්ත ස්නායු කියන ඒවාට කියනවා කපාල ස්නායු. ඊළඟට සුසුම්නාව හා සම්බන්ධ පර්යන්ත ස්නායු ඉන්නවා. ඒවට කියනවා සුසුම්නා ස්නායු. හරිද? ඔන්නෝම තමයි අපේ සම්පූර්ණ ස්නායු පද්ධතිය හැදලා තියෙන්නේ. එතකොට මධ්‍ය ස්නායු පද්ධතිය කියන්නේ මොළය සහ සුසුම්නාව කියන දෙකෙන් හැදිච්ච ටික. හරිද? මේ සටහන ඔයාලගේ ටියුට් එකේ තියෙනවද? ඔව් සර්. right. ඔය සටහන ටියුට් එකේ තියෙනවා නම් ඔය සටහන ටියුට් එකේ තියෙනවා නම් අපි දැන් බලමු මේ මොළය සහ සුසුම්නාව කොහොමද හැදිලා තියෙන්නේ කියලා. මම මේක මහනවා. ඔයාලගේ මොළේ තියෙන තැන දන්නවද ඔයාලා? මට කියන්නකෝ ඔයාලගේ මොළේ තියෙන්නේ කොහෙද කියලා? සමහරවල් ඉඳගන්නෙත් නැහැ මොළේ තැලේ කියලා නේ. ඔව්. හැබැයි එහෙම එතන නෙමෙයි මොළේ තියෙන්නේ. මොළේ තියෙන්නේ මේ ඔළුවේ මෙතන. මේකේ. මේක මෙහෙම නිකන් පොඩ්ඩක් තට්ටුවක් දාලා බලන්න. ටොට්ටොක් ගාලා ඇහෙනවා. ඒ මොළේට නෙමෙයි ඒ වදින්නේ. මෙහෙම අපි මේ ඇඟිල්ලෙන් මෙහෙම ඇන්නොත් එහෙම මෙහෙම පෑනෙන් මෙහෙම පොඩ්ඩක් ඇහුවොත් ටට්ටක් ගාලා වදිනවා. ඒ මොකද්ද? මේ ඔළුව අපි ඔළුවනේ කියන්නේ. මේකට කියන්නේ ඔළු කට්ට. අහලද නේද? ඔළු කට්ට. ඔළු කට්ටට කියනවා හිස් කබල. හිස් කබල කියලා කියනවා. එහෙම නැත්නම් ඕකට විද්‍යාවේදී කියන නම තමයි කපාල අස්තිය. ඔළු කට්ටට කියන නම තමයි කපාල අස්තිය. කපාල අස්තිය. අපේ සිරුරේ තියෙන අනෙක් අස්ති වගේ නෙමෙයි. අස්ති කියන්නේ ඇටකටුනේ. අපේ සිරුරේ තියෙන අනෙක් අස්ති වගේ නෙමෙයි මේ කපාල අස්තිය කියන එක අමුතුයි. මොකක්ද අමුතු? අපේ අතපයේ තියෙන ඔක්කොම නිකන් කූරු වගේ දඬු වගේ අස්ති තියෙනවා. හැබැයි කපාල අස්තිය විතරක් ගෝලාකාරයි ඇතුළි කුහරයක්. කපාල අස්තිය ගෝලාකාරයි ඇතුළි කුහරයක්. ඕම ඔය කපාල අස්තිය තුල තමයි තියෙන්නේ අපේ මොළය. හැබැයි මේක නිකන් හරියට අර මේ මොකද්ද? ඔයාලා දන්නේ කොට්ටපොල් කියලා එකක් තියෙනවා. කොට්ටපොල් කියලා දින දන්නවද? ඔව් සර්. ඊළඟ ඩක ගාලා හෙල්ලෙන්නේ. හා? පොල් දින වේලා ඇතුලේ පොල් කිරි හෙල්ලෙනවා මේ හෙල්ලන ඩක ගාලා හෙල්ලෙනවා. ආන් ඒ වගේ නෙමෙයි. නිකම්ම පොල් කට්ට වගේ කපාලස්තිය තියෙනවා. ඒක ඇතුලේ නිකන් හෙල්ලි තියෙන ගුලියක් නෙමෙයි මොළේ කියන්නේ. හරිද? කපාලස්තිය කියන අපේ හිස් කබලට ඇතුලෙන් තියෙනවා පටක වර්ග තුනක්, පටල තුනක් කියලා කියන්නේ. පටල තුනක් තියෙනවා. පටල තුනක් තියෙනවා. ඒ පටල තුන ඇතුලේ තමයි අපේ මොළය පීනලා තියෙන්නේ. ඒ පටල තුනට පස්සේ තමයි ඒ කියන්නේ ඒක කුෂන් එක වගේ. අපේ මොළයට ආරක්ෂාවක් අපයන්ද කුෂන් එකක් වගේ. ඒ කියන්නේ දැන් අපි කාගේ හරි ඔළුව
ඒ කියන්නේ දැන් මම මෙන්න මෙහෙම බලන් ඉන්නකොට දැන් මෙහෙම බලන් ඉන්න මගේ ඔළුව උඩ කොටගෙන තේන්නේ. මෙහෙම බලන් ඉද්දි කවුරු හරි මගේ මේ ටික මෙහෙම කැපුවොත්. ඒ කියන්නේ මගේ මෙන්න මෙතනින් මෙහෙම රවුම සම්පූර්ණයෙන් කපලා ඒ ඉස්සරහා පැත්ත මෙහෙම ඔළුවේ ඔයාලගේ පැත්තට රවුම හැරෙව්වොත්. ආන්නේම හැරෙව්වොත් ඔයාලට පේන්නේ මෙන්න මෙහෙම එකක්. එහෙම ඔළුව කපලා හැරෙව්වොත් පේන්නේ මෙන්න මෙහෙම. මෙන්න මේ කොටස තමයි මේ ඝනකම්ම තියෙන්නේ. මේක තමයි කපාල අස්තිය. මේක තමයි කපාල අස්තිය. ඔන්න හොඳට බලන්න. මේක තමයි කපාල අස්තිය. ඒ කියන්නේ දැන් ඔයාලට තේරෙනවද මෙහෙම? කාගේ පුද්ගලයේ මෙන්න මේ නල්ල වටේ මෙහෙම රවුමට ඔළුව කපලා. හරි මැරිච්ච මිනිස්සෙගේ මෙහෙම ඔළුව කැපුවා දැන් මම අපේ පශ්චාත් වර්ණ පරීක්ෂණයක් පවත්වන්නේ. සම්පූර්ණයෙන් කපලා මොලෙත් එක්කම මෙහෙම කැපෙන්න පෙත්ත කපලා අයින් කරා. එහෙම කපලා දැන් උඩින් බැලුවාට පස්සේ උඩින් පේනවා. ඔළුව උඩින් බලතියි. අන්න එහෙම බැලුවාට පස්සේ මෙන්න මෙහෙම මේ පේන්නේ වටේම පේන්නේ කපාල අස්තිය. ඒ කියන්නේ හිස් කබල. ඊට පස්සේ මේක ඇතුලේ තියෙනවා මම කියන්නේ පටල වර්ග තුනක් තියෙනවා කියලා. මේ පටල වර්ග තුන මෙන්න මෙහෙම තියෙන එකට. මෙන්න රතු පාටින් අඳින්නේ පටල වර්ග තුන තියෙන ප්‍රදේශය. මේ පටල වර්ග තුන. ඔය පටල වර්ග තුනට කියනවා මෙනින්ජීය පටල. මේ පටල වර්ග තුනට කියන්නේ මෙනෙන්ජීය පටල. ඒක නිකන් කුෂන් එක වගේ. මේ මෙනෙන්ජීය පටල ඇතුලේ තියෙනවා දියරයක්. මෙනෙන්ජීය පටල ඇතුලේ තියෙනවා දියරයක්. හරිද? මේක ඇතුලේ තියෙනවා දියරයක්. ඒ දියරයට කියනවා මස්තිෂ්ක සුසුම්නා තරලය. හරිද? ඒ දියරයට කියන්නේ හරිද? මස්තිෂ්ක සුසුම්නා තරලය. ඒ කියන්නේ මස්තිෂ්කය කියන්නේ මොළයට කියන තව නමක්. හරිද? මස්තිෂ්කය කියලා කියන්නේ මොළයට කියන තව නමක්. සුසුම්නාවයි ඒ දෙකේම තියෙනවා මේක. මස්තිෂ්ක සුසුම්නා තරලය. ඒ කියන්නේ මේක ඇතුලේ දියරේකුත් තියෙනවා. ඊට පස්සේ මේ මෙනින්ජිය පටල ඇතුලේ තේ දියරේ තියෙනවා. මේ ඇතුලේ මෙන්න මේ කුහරය තුලක් තියෙනවා. ආන් මේක ඇතුලේ තමයි අපේ මොළේ පිහිටන්නේ. මෙන්න මෙහෙම අපේ මොළේ මෙහෙම ගෝල දෙකක්, පළු දෙකක් තියෙන මෙහෙම. මොහොම ඔකසේ මොළේ පිහිටනවා. ඔන්නෝම තමයි තියෙන්නේ. එතකොට මොළේ වටේ තියෙන අස්තිම කොටසට කියන්නේ අපි හිස් කබල එහෙම නැත්නම් කපාල අස්තිය. මොළේ වටේ තියෙන අස්තිමේ කොටසට කියනවා හිස් කබල එහෙම නැත්නම් කපාල අස්තිය. එතකොට සුසුම්නාව වටේ තියෙනවා ওই විදිහටම අපේ සුසුම්නාව යන්නේ මේ මොළෙන් පහළ කොටසනේ. ඒ කියන්නේ මෙන්න මෙහෙම මේ අපේ මස්තිෂ්කය මෙහෙම ගත්තොත් අපේ මොළය කියන්නේ කොහොම ගත්තොත් මොළේ පහළ ටික තමයි මේ පහළට යන කොටස තමයි සුසුම්නාව. සුසුම්නාව තියෙන්නේ අපේ කොඳුරේ පෙළිය මැද. අපේ මේ පිටාර්ථකද මේ කොඳුරේ පෙළිය තියෙන්නේ. ওই කොඳුරේ පෙළිය මැදින් තමයි සුසුම්නාව තියෙන්නේ. හරිද? ඒ නිසා අපි කියන සුසුම්නාව වටේ තියෙන්නේ මොකද්ද? අපේ කොඳුරේ පෙළ. එහෙම නැත්නම් උකට කියනවා කෂේරුව. කොඳුරේ පෙළිය එහෙම නැත්නම් උකට කියනවා අපි කෂේරුව කියලා. හරිද? එහෙනම් දැන් මේක මතක තියාගන්න ඕනේ. අපේ මධ්‍ය ස්නායු පද්ධතිය ඇදලා තියෙන්නේ මොළය සුසුම්නාව කියන දෙකේ. මොළේ වට අපි හිතීමේ අස්තිමේ කොටසට අපි කියනවා හිස් කබල එහෙම නැත්නම් කපාලය කියලා කියනවා. කපාල අස්තිය. ඊළඟට සුසුම්නාව වටේ හොඳට පෙළිය තියෙන්නේ. සුසුම්නාව වටේ පිහිටි අස්තිමේ විවයට අපි කියනවා මොකද්ද? කෂේරුකාව. එහෙම නැත්නම් කොඳු යට පෙළ කියලා අපි කියනවා. right අපි ඒකත් ඉක්මනට ලියාගෙන අද දවසේ පන්ති ඉවර කරමු. ඔයාලට රූප සටහන එපා පේනවා. මොළය පිහිටලා තියෙන්නේ කොතනද? ඒක වටේ තියෙන කපාල අස්තිය. ඊළඟ සුසුම්නාව වටේ කෂේරුකාව තියෙන විදිය වලට පේනවා. එතකොට මොළය සහ සුසුම්නාව කියන දෙකම තරලයක් තුල ගිල්ලා තියෙන්නේ. ඒක තමයි කියන්නේ මස්තිෂ්ක සුසුම්නා තරලය කියලා. මම ඒක ලියා ගන්න දුන්නේ නැහැ කියලා දුන්නට
ලියා ගන්න දුන්නේ නැහැ. ඒවත් මතක තියාගන්න ඕන කට්ටිය ඉන්නවා නම් පොඩි නෝට් එකක් දාගන්න ඕනේ. මොලේ සහ සුසුම්නාව තරලයක් තුල ගිල්ලා තියෙන්නේ, දියරයක් තුල. ඒක තමයි කියන්නේ මස්තිෂ්ක සුසුම්නා තරලය. එතකොට මොලේ සහ සුසුම්නාව වටේම පටලයක් තියෙනවා. පටල තුනකින් හැදිලා තියෙන්නේ. ඒකට කියන්නේ මෙනෙන්ජීය පටල. ඒවා අටවසරයට ඕනේ නැහැ. උනට නම් ඔයාලට 11 වසරට අවශ්‍ය වෙන නිසා 11 දී නැවතක මතක් කරන්න වෙන නිසා තමයි කියලා. එහෙනම් අපි අදට පන්ති නතර කරමු. ආයේ සුදුසු පරිදි අපි බදාදණය කරේ. බදාදා ටෙලි ක්ලාස් එක ආයෙ කරමු. එහෙනම් ඔක්කොටම සුබ රාත්‍රියක්. අයබෝවන්.